අද තර්ස්ඩේ. ඔන්න ඉතින් අපිම හදපු පොල් රොටිත් තියෙනවා ඔයගොල්ලන්ට ගන්න. මේවා නම් ඉතින් හැමදාම වගේ තියෙනවා ඔයගොල්ලන්ට ගන්න. මේක හොඳට පොල් දාලා තියෙන ඉඳිආප්ප එහෙමත් තියෙනවා. බේකරි අයිටම්ස් තියෙනවා. මං අද කියන්නම් ඔයාලට අපේ තර්ස්ඩේ මෙනු එක. අද නම් ඉතින් තියෙන්නේ ගමේම කෑම ටිකක් තමයි තියෙන්නේ. මං කියන්නම් කහ බත් එකයි සුදු බත් එකයි තියෙනවා. ඒ වගේම චිකන් කරි එකක් තියෙනවා. තව පරිප්පුවක් කිලෝ තෙම්පරාදු කරලා තියෙනවා. මේ තියෙන්නේ කතුරු මුරුංග. කතුරු මුරුංග එක තෙල් දාලා මේක එන්නේ අපට මාතට කියන බ්‍රෑන්ඩ් එකෙන් මාතරින් තමයි කතුරු මුරුංග පොළ එන්නේ. තව තියෙනවා අල කිරි හොදි එකක්. මේක තමයි අපේ අල කිරි හොදි එක. තව තියෙනවා කවුරුත් ආසයි මේ කොස් තම්බලා කොස් ඇටත් එක්ක මේ තියෙන්නේ කහ පොල් දාලා මලවල තියෙන්නේ මේකට. අපි අම්මලා කියන්නේ එහෙම තමයි. මමත් ඉතින් ඒ විදිහටම කියනවා ඔයාලට. තව තියෙනවා කරවල හොදි. කට්ට කරවල හොදි එකක් තියෙනවා ඒකත් එක්කම කන්න. තව තියෙනවා කෙසෙල් මුව එකක් තෙල් දාලා තියෙනවා. මේ කෙසෙල් මුව ඇවිල්ලා තියෙන්නේ තඹුත්තේගමින්. ඒ මේක ඇවිල්ලා තියෙන්නේ සිලොන් ෆස්ට් කියන බ්‍රෑන්ඩ් එකෙන් මාරම රසයි මේ කෙසෙල් මුව එක. තව තියෙනවා අපේ බ්ලැක් පෝක් කරි එක. පපඩම් මිරිස් කරලා තියෙනවා. ඒ වගේ මේව කන්න පොල් සම්බරකුත් තියෙනවා. මම ඔයාලට කියන්නම්. මෙන්න මේ කොස් එකයි කරවල හොදි එකයි පොල් සම්බෝලේ කිරි හොද්දයි මරු තමයි. එහෙනම් ඉතින් මේව කන්න ඕන නම් එන්න ඕනේ සිලොන් ස්පයිස් ෆුඩ්ස්.